සුබ දවසක් ඔයාලට. මේ වීඩියෝ එකෙන් මම මේ වගේ මේ කතුරු රඳවනයක් එහෙම නැත්නම් scissors holder එකක්, scissor case එකක් මහන්න තමයි අද මේ වීඩියෝ කරන්නේ. ඉතින් මේක මේ ගොඩක් ප්‍රයෝජනවත් ඔයගලන්ට මේ ගෙවල් වල ඕන ගෙදර කතුරක් තියෙනවා. ඒක දාලා තියන්න එහෙම මේ වගේ දේවල් එහෙම උනත් දාලා තියන්න. මේක ගොඩක් ඔයාලට ප්‍රයෝජනවත් වෙයි. ඉතින් ඒ වගේම මේ ගෙදර උනත් අර තැන් වල කතුර දාලා පිළිවෙලක් නැහැ. පිළිවෙලකට වැඩ කරන්න එහෙම කැමති කට්ටියනේ මේ වගේ දේවල් ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් අපි අද වීඩියෝ එකට යමු. මුලින්ම A4 sheet එකක් අරගෙන මෙහෙම දෙකට නමනවා. මේ විදිහට. මේ විදිහට දෙකට නමනවා. ඊට පස්සේ මේකේ මේ පැත්ත මේ දාරයට ගෑවෙන ගානට මෙන්න මෙහෙම පස්සට නමා ගන්නවා. ඊට පස්සේ මෙතන මේ මුල්ල තියෙන්නේ. ඒ මුල්ල මේක මේ උඩ පැත්තට හරවලා මෙහෙම ඒ මුල්ල මේ පැත්තට නමන්න ඕනේ. හරියටම ගානට නමා ගන්න ඕනේ. මේ විදිහට හරියටම නමා ගන්න ඕනේ. මේක මේ විදිහට නමනවා. ඊට පස්සේ මේක මේ පැත්තට නමා ගන්න ඕනේ. මේක මේ වැඩිපුර උල වගේ තියෙන කොටස නිසා මේක පොඩක් කපලා අරින්න ඕනේ. තියෙන කොටස එහෙම පොඩක් එක මේ උල වැඩි හින්දා පොඩක් කපලා අරින්න ඕනේ. චුට්ටක් කපලා අරින්න ඕනේ. දැන් මේක මෙතන මේ ත්‍රිකෝණ වගේ නැතුව මේක ටිකක් මෙහෙම මම මේ රවුම් කරලා ටිකක් මීට වඩා උසට ඇඳ ගන්නවා. මේ විදිහට අලවලා මේක මේ රවුමට මේ හදා ගන්න ඕනේ. ඊට මේක කපලා ගන්න ඕනේ. ගත්තේ. ඉතින් මේක තමයි ඕන වෙන්නේ මේ අර කේස් එක මහ ගන්න. කතර කේස් එක මහ ගන්න මේක තමයි ඕන වෙන්නේ. දැන් මේ කපාගත්ත මේක තියලා A4 sheet එකේ හදාගත්ත එක තියලා මේ අල්පින් ටිකක් ගහලා මේ රෙදි කෑලි දෙකක් මේ සයිස් එකට කපා ගන්න ඕනේ. මේ විදිහට මේ කන පිට පැත්තට මේ ස්ටිප් නින්ඩ් එක ඇලවෙන පැත්ත මෙහෙම තියලා මේ ඇලවෙන පැත්ත කන පිට පැත්තට තියලා මේක අයන් කරන්න ඕනේ. මේක දැන් ඉන්ටර්ෆේසින් දාලා මේ අයන් කරගෙන මෙහෙම අඟල් 3ක විතර ඉඩක් තියලා එක පැත්තකින් මේක වටේටම අඟල් භාගයක විතර මහුම් වාසියක් තියාගෙන මේක වටේටම මේක මහන්න ඕනේ. මෙතනින් පටන් ගෙන වගේ මෙහෙම වටේටම මහන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ මේ මුළු තියෙන තැන් මේ විදිහට කපලා දාන්න.
ඊපස්සේ මේ එතන මේක අනිත් පැත්ත හරව ගන්න. දැන් මේක මේ අනිත් පැත්තට හරවලා ඉවරලා හොඳට අයන් කරන්න ඕනේ. මේ ඇරිච්ච තැන මෙහෙම අතේ මහ ගන්න ඕනේ. ඇතුලෙන් පේන්නේ නැති වෙන්න අතේ මහ ගන්න ඕනේ. ඊට පස්සේ අර කොලේ අපි නමාගත් විදිහට මේ එක පැත්තක් උඩ පැත්තට අනිත් මේක මේ විදිහට යටට එන විදිහට මේකෙත් ඒ විදිහට මෙහෙම ඒ විදිහට නමලා ඒ විදිහටම අර මේ කෑල්ල මේ විදිහට නමලා මේ කෑල්ල මෙහෙම ඇතුළට නමලා මෙහෙම ඊට පස්සේ මේක වටේට මෙහෙම මැවුම ගහන්න ඕනේ. මේ වටේටම මැවුමක් ගහන්න ඕනේ.